නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා සම්පන්න කාරුණික පින්නතුනි හැම කෙනෙක්ම උතුම් සද්ධර්ම ශ්‍රවණය සඳහා සූදානම් වන මොහොත ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ඒ උතුම් සද්ධර්මය තුල ඇතුළත් ශ්‍රාවක භාෂිතයේහිලා ගැනෙන අපූර්ව ධර්ම විවරණයක් පිළිබඳවයි අප දිගින් දිගටම විභජ්‍යවාද වැඩසටහන ඔස්සේ සාකච්ඡා කරමින් පවතින්නේ. පටිසම්භිදා මග්ග ප්‍රකරණයට අදාළව තෙසැත්තෑ ඥාන පිළිබඳව එහිදී අපි විශේෂයෙන් විවරණය කරගන්නට යෙදුණා. පසුගිය දේශනාව තුළින් ඥානත්‍රය පිළිබඳව නැතිනම් ඥානත්‍රයක් පිළිබඳව අපි හඳුනා ගන්නට යෙදුණා. ඊට පස්සේ අපි විහාර සමාපatti ඥානයන් පිළිබඳව හඳුනා ගන්නට යෙදුණා. එතකොට ඒ විහරණයන් සහ සමාපත්තීන් පිළිබඳව එහිදී විශේෂයෙන් අපි අවධානය යොමු කරලා හඳුනා ගන්නට යෙදුණා. ශුන්්‍යත, අනිමිත්ත, අපනිහිත ආදී ඒ විහරණයන් සහ සමාපත්තීන් පිළිබඳව. අද දවසේදී අපිට කතා කරන්නට තිබෙන්නේ 32 වන ඥානයේ හැටියට අපට දකින්නට තිබෙන ආනන්තරික සමාධි ඥානය පිළිබඳව. ආනන්තරික සමාධි ඥානය. ඒකට ආනන්තරික කියලා කියන්නේ අනතුරුවම විපාක පිණිස පැමිණෙන කියන එකනේ. අපි දන්නවා ආනන්තරීය අකුසල කර්ම කියලා. ඒකට ආනන්තරීය අකුසල කර්මයක ස්වභාවය තමයි අනතුරුවම විපාක දීම පිණිස පැමිණෙන බව. ඒක නියතියක්. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒ ආනන්තරික භාවයේ තිබෙන විශේෂත්වය තමයි ඒක නියත ධර්මයක්. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒක අනිවාර්යයෙන්ම ඊළඟට විපාක පිණිස පවතිනවා. ඒක අනිවාර්යයෙන්ම ඊළඟට විපාක දීම පිණිස හේතුවක් බවට පත් වෙනවා. ඒ තමයි ආනන්තරීය අකුසලයේ තිබෙන ස්වභාවය. දැන් මව මැරීම නිසා පියා මැරීම ආදී දේවල් ඒ දේවල් මොන කුසල කර්ම කළත් ආපහු වළක්ව ගන්න පුළුවන් කමක් නැහැ. ඒක නියතියක්. ඒකේ නා අපාගත වෙනවා කියන එක. ඒ නිසා ඒක නියත ධර්ම හැටියට දක්වනවා. ඒක වළක්වන්නට කිසිම කෙනෙකුට කිසිම දෙයකට සමර්ථ ඇත්තේ නැහැ, සමර්ථතාවයක් ඇත්තේ නැහැ, හැකියාවක් ඇත්තේ නැහැ. ඒ ආනන්තරීය අකුසල කර්මයක් වළක්වා ගන්නට. ඒ වගේම ඒ අනතුරුවම අපට පැමිණෙන සමාධි ඥානයක් පිළිබඳව අපට හඳුනා ගන්නට පුළුවන්කම තිබෙනවා. ඒ තමයි ආනන්තරික සමාධි ඥානය. එතකොට මේ ආනන්තරික සමාධි ඥානය කියලා හැඳින්වෙන්නේ මොකද්ද? එතකොට මේ ආනන්තරික සමාධි ඥානය කියලා මෙතනදී විශේෂයෙන්ම හැඳින්වෙන්නේ මේ පිළිබඳව විවරණය කරනවා. කතං අවික්ඛේප පරිසුද්ධත්තා ආසව සමුච්ඡේදේ පඤ්ඤා ආනන්තරික සමාධිස්මින් ඥාන. එතකොට මේ අවික්ඛේප පරිසුද්ධත්තා අවික්ෂේප භාවයෙන් පාරිශුද්ධත්වයට පත් වූ බැවින් ආසව සමුච්ඡේදේ පඤ්ඤා ආශ්‍රව ධර්මයන්ගේ සමුච්ඡේදය මුලිනුපුටා දැමීම පිළිබඳව නැතිනම් ආශ්‍රව ධර්මයන් සියලු ආකාරයෙන් දුරු කිරීම පිණිස යම් ප්‍රඥාවක් තියෙනවා නම් මේක තමයි ආනන්තරික සමාධි ඥානය කියලා කියන්නේ. එතකොට නෙක්ඛම්ම වශයෙන් චිත්තස්ස ඒකග්ගතා අවික්ඛේපෝ සමාධි. එතකොට නෙක්ඛම්ම වශයෙන් කාමයන්ගෙන් නික්මීම වශයෙන් චිත්තස්ස ඒකග්ගතා සිතෙහි ඇති වෙන ඒකාග්‍රතාවයක්. කාමාදී ධර්මයන්ගෙන් නිදහස් වීම විදිහට කාමාදී ධර්මයන්ගෙන් ඉවත්ව යෑම විදිහට සිතෙහි ඇතිවනු ලබනවා ඒකාග්‍රතාවයක්. අනේ ඒකාග්‍රතාවයට කියනවා අවික්ෂේප භාවයට සමාධියයි කියලා. හිතේ යමක් නිසා හෝ එකඟ බවක් උපදිනවා නම් ඒ උපදිනු ලබන එකඟ භාවය අවික්ෂේප භාවයට කියනවා සමාධි කියලා. හිතෙහි යෙදෙන අවික්ෂේප භාවයට. තස්ස සමාධිස්ස වශයෙන් උපජ්ජති ඥානං. ඒ සමාධිය උපදවනකොට ඒ සමාධිස්ස වශයෙන් උපජ්ජති ඥානං කියලා කියනවා සමාධියේහි ආකාරයෙන් උපදින ඥානයක්. කාමයන්ගෙන් නික්මීම පිණිස කෙනෙක් ප්‍රතිපදාව වඩනකොට කෙනෙක් මාර්ගයේ වඩනකොට ඒ කාමය යටපත් කොට දැමීම සඳහා කාමයෙන් නිදහස් වීම සඳහා යම් ආකාරයකට ප්‍රතිපදාව දියුණු කරනවා නම් ඒ ප්‍රතිපදාව දියුණු කිරීම නිසා ඒ කෙනාට එතන ඥානයක් උපදිනවා. දැන් කාමය යටපත් කොට
ඒ අවස්ථාවෙහි සිතෙහි ඇතිවන ඒකාග්‍රතාවය තිබෙනවා නම් ඒ ඒකාග්‍රතාවය තමයි සමාධිය කියලා කියන්නේ. එතකොට මේ සමාධිය යම් තැනක ඇති වුණා නම් ඒ සමාධිය ඇති වුණේ යම්කිසි මානසිකාරයක් නිසා. එතකොට අර ආශ්‍රව ධර්මයන් සමුච්ඡේද කරන්නට කාමාදී ධර්මයන් ගෙන් නික්මීම් විදිහට ඒ නෙක්ඛම වශයෙන් හිත පුරුදු කරනකොට එතන පවත්වන යම්කිසි ඥානයක් තියෙනවා යම්කිසි නුවණක් තිබෙනවා. අන්න ඒක තමයි සමාධිස්ස වශයෙන් උපජ්ජති ඥානං කියලා කිව්වේ. තේන ඥානේන ආසවා කීයන්ති කියලා කියනවා. ඒ ඥානය නිසා ආශ්‍රව ධර්මයන් ක්ෂය භාවයට පමුණවනවා. ඥානය උපදිනවා. ඒ ඥානය නිසා ආශ්‍රව ධර්මයන් ක්ෂය භාවයට පමුණවනවා. ආශ්‍රව ධර්මයන් දුරු කරනවා. ඉති පඨමං සමතෝ පච්චා ඥානං. මේ විදිහට පළමුව සමතය උපදිනවා, දෙවෙනියට ඥානය උපදිනවා. තේන ඥානේන ආසවානං khයෝ හෝති. ඒ ඥානය නිසා ආශ්‍රව ධර්මයන් ක්ෂය භාවයට පමුණවනවා. තේන උච්චති. අන්නේ නිසා තමයි අවික්ඛේප පාරිසුද්ධත්තා අවික්ෂේප භාවයෙන් පිරිසුදු බවට පැමිණ වූ හේයින් ආසව සමුච්ඡේදේ පඤ්ඤා ආශ්‍රව සමුච්ඡේදේහි පවත්නා ප්‍රඥාව ආනන්තරික සමාධි ඥානය කියලා කියන්නේ. දැන් මේ කියන කාරණාව අපි සරල ලෙස තේරුම් ගන්නට උත්සාහවත් වුණොත් පින්නතුනේ අපි යම්කිසි විදිහකින් අපි විපස්සනාවක් වඩනවා. අපි කාමයෙන් නික්මීම පිණිස මේ මාර්ගය ප්‍රතිපදාව ක්‍රමක්‍රමයෙන් දියුණු කරනවා. ඒ විදිහට අපි මේ ප්‍රතිපදාව වඩනකොට අපිට මෙතන හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා ඒ මානසිකාරය තුල සිතෙහි ඇතිවන ඒකාග්‍රතාවය. දැන් කෙනෙක් සමත වශයෙන් සිත දියුණු කරනකොට සමත වශයෙන් හිත වඩනකොට ඒ කෙනාගේ හිතේ කාමච්ඡන්දාදී නීවරණ ධර්මයන් යටපත් වෙනවා. කාමච්ඡන්දාදී නීවරණ ධර්මයන් යටපත් වෙනවා. ඒකට ඒ කාමච්ඡන්දාදී නීවරණ ධර්මයන් යටපත්ව ගියාට පස්සේ එයාට ඒ යටපත්ව යෑම සමතේ විදිහට තමයි ගන්නේ. විපස්සනාව කෙනෙක් වඩන්නට පුළුවන්. විපස්සනාව වැඩුවේ උවත් ඒ විදර්ශනා භාවනාව තුලින් උනත් අර කාමච්ඡන්දාදී නීවරණ ධර්මයන් යටපත් කරලා සිතෙහි ඇති කරනු ලබන ඒකාග්‍රතාවය හඳුන්වනවා සමාධිය කියලා. සිතෙහි ඇති කරනු ලබන ඒකාග්‍රතාවය. එතකොට මේ තමයි සමාධියේ තිබෙන ස්වභාවය. එතකොට ඒ සමාධිය උපදවන්නා වූ තැන ඥානයක් පවතිනවා. ඒ ඥානය නිසා තමයි ආශ්‍රව ධර්මයන් ක්ෂය කරන්නේ. සමතේට පුළුවන්කම තියෙන්නේ ආශ්‍රව ධර්මයන් කාමාදී ආශ්‍රව ධර්මයන් යටපත් කරන්නට පමණයි. සමතේකින් පුළුවන්කම තිබෙන්නේ කාමාදී ආශ්‍රව ධර්ම යටපත් කිරීමක් සිදු කරන්නට විතරයි. ඥානයකින් තමයි ප්‍රඥාවකින් තමයි නුවණකින් තමයි අපිට පුළුවන්කම තියෙන්නේ අර ආශ්‍රව ධර්මයන් සමුච්ඡේද වශයෙන් දුරු කරන්නට. හරියට ගොයන් මිටක් අනිත් ගොයන් ගස් වලින් වෙන්කොටගෙන ගොයන් මිටක් එකාතකින් දැඩිව අල්ල ගන්නවා වගේ තමයි සමාධියේහි ලක්ෂණය. ඒ කියන්නේ අර කාමාදී නොඑක් අරමුණු වල විසිරෙන හිත යම්කිසි විදර්ශනා වීථියක හෝ ඒ කියන්නේ විදර්ශනා භාවනාවක හෝ එක අරමුණකට එක සිතුවිලි පරම්පරාවකට එක මේ ඍජුව ගමන් කරන එක කේන්ද්‍රීය රේඛාවකට එක සිතුවිලි ටික පෙළ ගස්ව ගන්නවා. ඒක තමයි හරියට ගොයම් මිට අල්ලගත්ත අනිත් ගොයන් ගස් වලින් වෙන් කරලා. ඊට පස්සේ මේ අල්ල ගැනීමට නැතිනම් අනිත් ඒ වගේ වෙන්කොට මේක එක තැනකට ගත්ත කියන එකෙන් පුළුවන් කමක් නැත්තේ නැහැ. කැපීමක් සිදු කරන්නට. ඒකට අවශ්‍යයි දෑකැත්ත. ඒකට දෑකැත්තෙන් තමයි කපන්නේ. ඒ වගේ ප්‍රඥාවෙන් තමයි නුවණින් තමයි ආශ්‍රව ධර්මයන් ක්ෂය භාවයට පමුණවන්නේ. නුවණින් ප්‍රඥාවෙන් තමයි ආශ්‍රව ධර්මයන් ක්ෂය භාවයට පමුණවන්නේ. ඒ නිසා තමයි සමාධිය වෙනමත් ප්‍රඥාව කියන දේ වෙනමත් මෙතනදී වෙන වෙනම කතා කරන්නේ. අනාගාමී ආර්යයන් වහන්සේට කාමච්ඡන්දාදී ඒ නීවරණ ධර්මයන් සම්පූර්ණයෙන්ම යටපත් කොට උපදවන ලද ඒ නෙක්ඛම්මාදී සමාධිය එළඹ සිටින සමාධියක් ලෙස පවතිනවා. රහතන් වහන්සේට දෙසේමයි. ඒ වගේම ඒ කාමාදී ආශ්‍රව ධර්මයෝ නැවත උපදින්නට තියෙන හේතුව
සම්පූර්ණම දුරු කිරීමක් විදිහට සමුච්ඡේද වශයෙන්ම ප්‍රහාණය කිරීමක් විදිහට එතන ප්‍රඥාවෙන් සිද්ධ කරන කෘත්‍යයකුත් අපට දකින්නට පුළුවන්කම තිබෙනවා. සමතේහි කෘත්‍ය තව එකක්, ප්‍රඥාවෙහි කෘත්‍ය තවත් එකක්. ඒකයි මේ පිළිබඳව විශේෂයෙන්ම පැහැදිලි කරන්නට යෙදුනේ. සමතේ වෙනමත් ඥානයේ වෙනමත් ඒ ඥානයෙන් තමයි ආශ්‍රව ධර්මයන් සමුච්ඡේද වශයෙන් ප්‍රහාණයකට ලක් කරන්නේ කියලා. ආසවාති කතමේතේ ආසවා ආශ්‍රව කියලා කියන්නේ මොනවද? ඒ කියන ආශ්‍රව ධර්ම. කාමාසවෝ, භවාසවෝ, දිඨාසවෝ, අවිජ්ජාසවෝ. ආශ්‍රව ධර්ම හතරයි. කාමාශ්‍රව, භවාශ්‍රව, දිඨාශ්‍රව, අවිජ්ජාශ්‍රව. කාමාශ්‍රව කියලා කියනවා කාම නිස්ෘතව ඇති කරගත්ත පංචකාම ධර්මයන් පිළිබඳව පවත්වන ආශ්‍රව කියන එක. ආශ්‍රව කියලා කියන්නේ අපි සරල ලෙස නිර්වචනය කරගත්තොත් අපි ඇති කරගත්ත පුරුදු. එතකොට අපි ඇති කරගත්ත පුරුදු කියලා කියන්නේ එක අපි හිතට අර බොහෝ කල ඒ පැත්තට සිත පුරුදු කිරීම නිසා, හුරු කිරීම නිසා નિરાයාසයෙන්ම ඒ බඳු වූම පැතිකඩින් තමයි අපිට ඒ දෘෂ්ටි ඇති වෙන්නේ. නැතිනම් ඒ දැකීම ඇති වෙන්නේ. ඒ නිසා ඒක ආශ්‍රව කියලා කියනවා. දැන් අපි සාමාන්‍යයෙන් ආසව කියන වචනේ පාවිච්චි කරනවා වෛද්‍ය ශාස්ත්‍රයේදීත්. ඒ ආශ්‍රව කියන වචනය යෙදෙනවා මේ ආසව කියලා යම් කිසි විදිහකින් අර කකාරවා ගන්නා ලද යම් කිසි කාලයක් පල් කොට ගන්නා ලද ඒ බෙහෙත් හඳුන්වන්නට ආසව කියන වචනේ පාවිච්චි වෙනවා. එතකොට අන්න ඒ වගේ මේ සිතට එක විදිහකට පුරුදු කරලා එක විදිහකට ඒ ධාරාවක් විදිහට යන්නට පුළුවන් වෙන විදිහට සිත ඒ පැත්තේ මානසිකාරයේ වැඩිපුරම පුරුදු කළාම අපි අන්න ඒක හඳුන්වනවා ප්‍රධාන වශයෙන්ම කාමාදී ආශ්‍රව ධර්ම කියලා. ඒක සාමාන්‍ය ලෝකයේහි පැවැත්ම, සාමාන්‍ය ලෝකයේහි ඇති කරගත්ත පුරුද්ද. ඒකට කෙනෙකුට හිතෙන්නට පුළුවන් දැන් විපස්සනාව වැඩිමත් කෙනෙක් එක දවසක් ප්‍රශ්නයක් අහුවා දැන් අපි මේ හිත වඩනවා කියලා කියන්නේ හිත දියුණු කරනවා කියන එකෙන් අදහස් කරන්නේ භාවනා කරනකොට ඒකත් අපි හිත ඒක හිතන ක්‍රමයක් විදිහට හිතට පුරුදු කරන එකක් නේද කියලා. පින්තුනි එතන කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි හිතට නැවත අපි ඒ පුහුණුව ලබා දීම. අනිත් එක තමයි යථාර්ථය ප්‍රතිවේද කිරීම කියන එක. යථාර්ථය ප්‍රතිවේද කිරීම කියන එක. ඒතකොට එතන යථාභූත ඥාන දර්ශනයක් තියෙනවා. ඒකෙන් දැකීමක් සිද්ධ කරනවා ඇති හැටියට පෙන්වා දීමක්. ඒ නිසා ඒක පුරුදු කිරීමක් විතරක් නෙමෙයි. ආශ්‍රව ධර්මයන්ගේ තියෙන යථාභූත ස්වභාවය පිළිබඳව දර්ශනයක් ඇත්තේ නැහැ. දැකීමක් ඇත්තේ නැහැ. ඒ නැතිකම නිසාම හිතට ඒ විදිහට හිතන විදිහක් පුරුදු කරලා තියෙනවා. කාමය කියන එක ආශ්‍රව ධර්මයක්. කාමාසව කියලා කියන්නේ ඒකට. පංචකාම ගුණික රාගාදී වශයෙන් ඇති කරගත්ත සංකල්පනාව තමයි කාමාශ්‍රවේහි ස්වභාවය. එතකොට ආශ්‍රව කියන එක අපි භාවිත කරනකොට කාමය කියන දේ සාමාන්‍යයෙන් කාම ලෝකයේ චිත්තසංතානයන් සෑම තැනකම පවතිනවා. කාම ආශ්‍රවයන්ගෙන් ඒ ස්කන්ධ ධර්ම ටික ඇසුරු කරන නිසා ස්කන්ධ ධර්මයන් පවා සාසව කියන වචනයෙන් හඳුන්වනු ලබනවා. ආශ්‍රවයන්ගෙන් කාමාදී ආශ්‍රව ධර්මයන්ගෙන් ඇසුරු කරන නිසා ඒ ස්කන්ධ ධර්ම ටිකත් හඳුන්වනු ලබනවා සාසව කියලා. එතකොට ආශ්‍රව කියලා කියන්නේ එතන කාමාදී ආශ්‍රව ධර්ම. දැන් අපිට පුරුද්දක් තියෙනවානේ අපි සාමාන්‍යයෙන් අපේ ජීවිතය ඇතුළෙන් මේක හඳුනා ගන්නට උත්සාහවත් වුණොත් අපේ හිතේ පුරුද්දක් තියෙනවා. අපේ හිතේ අපි හිතන ක්‍රමයක් තියෙනවා. රූපය පැත්තේ ආස්වාද ජනක ස්වභාවය තියෙනවා. රූපේ පැත්තේ ලස්සන කැමැති මනවඩන දේ රූපය තුල තියෙනවා. ශබ්දය තුල අපි අහන්නට කැමැති මිහිරි වූ දේ ශබ්දයේ පැත්තේ තියෙනවා. ඒ නිසා තමයි අපි අහන්නට කැමැති ශබ්ද හොයාගෙන අපි යන්නේ. අපි අහන්නට කැමැති ගීතයක් අපි හොයනවානේ. එතකොට ඇයි අපි හිතනවා මේ පැත්තේ තිබිලා මට ඒ සතුට උපදවනවා කියලා. ගඳ සුවඳ මම කැමති සුවඳවල් තියෙනවා නම් ඒ සුවඳට මම ආස කරනවා. ඒ දේ ලබා ගැනීම සඳහා මම වෑයම් කරනවා. ඇයි
මම හිතනවා අර ගන්ධය තුල තමයි මට ඒ සතුට උපදවන්නේ කියලා. රසය තුල මම සතුට ගෙනෙන බව දකිනවා නම් මගේ කැමැත්ත ඉෂ්ට කරනවා කියන එක මම රසය තුල පවතින දෙයක් හැටියට දකිනවා නම් ඒ රසය හොයාගෙන යනවා. ඒ වගේම තමයි ස්පර්ශය තුලින් මෙහි සතුට උපදවනවා කියන එක තියෙනවා නම් ඒ ස්පර්ශය හොයාගෙන යනවා. පින්තුනි මෙන්න මේ විදිහට හිතේ ස්වභාවය තමයි අපිට මේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ ධර්මයන් පිළිබඳව අපි කැමැත්තෙන් නැවත නැවත ඒ වෙත ආශේවණය වීම නැතිනම් නැවත නැවත කැමැත්තෙන් ඒ වෙත නැඹුරු වීම අපි සෑම මොහොතකම සිද්ධ කරනවා. ඒ සෑම රූපයක්ම අපි කැමැති අකමැති විදිහට අපි නැවත නැවත විශ්ලේෂණය කරගනු ලබනවා. එතකොට මේ විශ්ලේෂණය කර ගැනීමේදී අර කාම සහගත ආශ්‍රව ධර්මයෙන් තමයි අපි ඒකට තණ්හා කරන්නේ නැතිනම් ඇලෙන්නේ ඒ දෙයට. රූපය හැම වෙලාවකදීම සාසව ධර්මයක්. සාසව ධර්මයක් කියලා කියන්නේ ඒකේ රූපය කියන තැන කොයි වෙලාවකවත් ආශ්‍රව කියන දේ දෙන්නේ නැහැ. හැබැයි ආශ්‍රව සහිත මනසකට ඒ රූපය ඇසුරු වෙනවා. ඒ රූපය ඇසුරු වෙනවා. බොහොම වටිනාකම් සහිත දෙයක්. ආදරණීය පුද්ගලයෙක්. අපි කැමති වන දෙයක්. මිහිරි ශබ්දයක්. අපි එතකොට අර තමන්ගේ හිත පැත්තේ ඇතිවන වේදනාදී ධර්මයන්ගේ ස්වභාවය අපි අර රූපය වෙත ආරෝපණය කළා දකිනවා. ශබ්දය වෙත ආරෝපණය කළා දකිනවා. ගන්ධයේ රසයේ ස්පර්ශය වෙත ආරෝපණය කළා දකිනවා. ඒකට මේ විදිහට ඒ ධර්මයන් පිළිබඳව මේක නැවත නැවත ආරෝපණය කොට දැකීම නිසා අපට ඒ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී ධර්මයෝ සැපසහගත තත්වයකින් අපිට ඇසුරු කරන්නට පුළුවන්කම තියෙනවා. එතකොට දැන් අපි හිතට පුරුදු කරලා තියෙනවා ඒ බඳු දේ සැපසහගත දෙයක් කියලා. ඇහැට ආපහු අලුතෙන්ම වර්ණ රූපයක් ගැටෙන්නේ වර්ණ සටහනක් ඇහැට ගැටෙන තැනක අපි නැවතත් අර ආශ්‍රව ධර්මයන්ගෙන් ඇසුරු කරනවා මේ තියෙන්නේ අර කැමැත්ත උපදවන්නා වූ දේමයි කියලා අපි කාමාශ්‍රවයෙන් ඇසුරු කරනවා. එතකොට ඔබ කැමති පුද්ගලයා ඔබට දිගින් දිගටම දකින්නට පුළුවන්. ඒක දැන් දකින්නට පුළුවන්, ඊළඟ මොහොතේ දකින්නට පුළුවන්, හෙට දකින්නට පුළුවන්. ඔබට ඉදිරියට පවා ඒ පුද්ගලයාව දකින්නට පුළුවන්. අතීතයේ ඉඳලා මේ දක්වා සහ අනාගතයට ඔබ කැමති පුද්ගලයෝ ලෝකෙ තුල ඔබට හම්බ වෙනවා. රූපේ පැත්තේ එහෙම ධර්මයක් ඇත්තේ නැහැ. රූපේ පැත්තේ පවත්නා ධර්මය තමයි මොහොතින් මොහොත හටගෙන නිරුද්ධ වෙන බව. ඇහැට පැමිණි රූපේ නැවත තව වතාවක් ඔබ කරා පැමිණෙන්නේ නැහැ. ඒක තමයි රූපයේ තියෙන ස්වභාවය. රූපය එසේ පවත්නා තැනක ඔබ ඇති කරගත් ආශ්‍රවයෙන් රූපය ඇසුරු කරනකොට ඔබට රූපය කැමැති පුද්ගලයෙක් බවට කැමැති දෙයක් බවට පත් වෙලා තියෙනවා. එතකොට අර රූපය හටගෙන නිරුද්ධ වෙන බව එහෙමම තියෙනකොට අපිට පුළුවන්කම තියෙනවා ඔය කැමැත්ත උපදවගෙන ඒක බාහිරට පතිත කරන බව අපිට ඉවත් කරන්නට පුළුවන්කම තියෙනවා. ඒක තමයි අපි ජීවිතයේ උත්සාහවත් විය යුතු තැන බවට පත් වෙන්නේ ආශ්‍රව සමුච්ඡේදයේ පිණිස. ඒතර දැන් අපි ආශ්‍රව පිළිබඳව හඳුනා ගන්නකොට කාමාශ්‍රවයේහි ස්වභාවය මම හිතනවා ඔබට පැහැදිලි කියලා. කාමාශ්‍රවයේහි ස්වභාවය තමයි අපි මේ පැත්තේ ඇති කරගනු ලබන ඒ කැමැත්ත රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී ධර්මයන්හි පවතිනවා යයි දැඩිව ග්‍රහණය කර ගැනීම. ඒක තමයි කාමාශ්‍රවයේහි තියෙන ස්වභාවය. භවාසවෝ ඊට පස්සේ භව ආශ්‍රවය. භවය කියන දේ ආශ්‍රවයක්. භවය කියන දේ පුරුද්දක්. එතකොට මේ භව ආශ්‍රවයක් කියලා කියන්නේ මේ භව කියන වචනය අපට බොහෝ ඇසුරු කරන්නට ලැබෙන වචනයක් නේ. භව කියන වචනය බොහෝ තැන්වල දකින්න පුළුවන්කම තියෙනවා. කාම භව, රූප භව, අරූප භව, කර්ම භව, උත්පත්ති භව මේ ආදී වශයෙන් අපට දකින්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම භව දිට්ඨි, විභව දිට්ඨි මේ ආදී ලෙස දකින්නට පුළුවන්. භව තණ්හා, විභව තණ්හා මේ ආදී ලෙස තෘෂ්ණාව පිළිබඳව හඳුන්වන තැන්වලදී දකින්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම භවය කියන එක ආශ්‍රව ධර්මයක් විදිහටත් අපට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මේ භව කියන වචනය පිළිබඳව අපි තේරුම් ගන්නකොට මෙතනදී භවය
කියලා කියනවා. භවතිති භවෝ. ඒ කියන්නේ භවති කියලා කියනවා වේ කියලා. ඒ කියන්නේ වේනුයි භවේ. වන්නා වූ ස්වභාවය නිසා භවය කියලා කියනවා. භව ආශ්‍රවයක් කියනකොට භවයේ ආශ්‍රව ධර්මයක් හැටියට අපි දකිනකොට අපිට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා කොහොමද භවය ආශ්‍රවයක් බවට පත්වන්නේ කියලා. ඒ කියන්නේ මේ දැන් කාම ආශ්‍රවය කියලා අපි කිව්වා කාමයේහි පැවැත්ම පිළිබඳව අපි තීරණය කරන තැන. භවය ආශ්‍රවයක් හැටියට අපි හඳුනා ගන්නවා. කොතනද භවය ආශ්‍රවයක් බවට පත්වන්නේ? පිනතුරි භවය ආශ්‍රවයක් බවට පත්වන්නේ දැන් අපිට අදහසක් තියෙනවා මේ කාම ධාතුවේ පැවැත්ම පිළිබඳව රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී ධර්මයන් පිළිබඳව පොදුවේ පැවැත්මක් තියෙනවා. දැන් කාමය පිළිබඳව ඇති කරගත්ත එක එහි අර ආස්වාද ජනක භාවයත් එක්ක යන දෙයක්. ඒක ඒ පැත්තේ තමන්ගේ හිත පැත්තේ ඇති කරගන්න කාමසහගත සංකල්පනාවන්ගේ රූපේ වෙත පවරා දීමක්, ශබ්දේ වෙත පවරා දීමක් හැටියටයි අපි දකින්නේ. හැබැයි භවය කියන දේ එතනට ඇතුළත්. අපි ඒ ක්‍රියාවක් ගත්තාම ලස්සන මලක් තියෙනවා. ලස්සන මල දිහා අපි කැමැත්තෙන් බලනවා. බොහොම සතුටින් අපි ආසාවෙන් මල දිහා බලනවා. ඇහැට මල කියලා ධර්මයක් ආවේ නැහැනේ. ඇහැට පතිත වුණේ රූපයක්. එතකොට ඇහෙන් ගෝචර කරගත්තේ රූපයක්, සිතින් දැනගත්තේ රූපයක්. මේ ධර්ම ටික පිළිබඳව අපි ලස්සන මලක් විඳිනවා. එතකොට ලස්සන මලක් තියනවා කියලා අපි මෙතන ලස්සන මල ආස්වාදනය කරනකොට ඒ ආස්වාද කරන ස්වභාවය අපි එතන සතුටට පත්වන ස්වභාවය හඳුන්වනවා කාම ආශ්‍රවය කියලා. ඒක තමයි කාම ආශ්‍රවය. අපිට නැවත නැවත ඒක බලලා සතුට වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ තමයි අපේ පුරුද්ද අපි ඇති කරගත්ත දේ කාම ආශ්‍රවයේ ස්වභාවය. ඒ වගේම තමයි ඒ මල පවතිනවා කියලා අපිට දෙයක් තියෙනවා. අපිට හම්බෙන්නේ සතර මහා ධාතුව නිසා පවත්නා වර්ණ රූපය කියලා දෙයක් නෙමෙයිනේ. අපිට පේන්නේ මල යම් වූ දෙයක් පවතිනවා. එතකොට මේ ලස්සන මලක පැවැත්මක් අපට ලෝකයේ තුල දකින්න පුළුවන්කම තියෙනවා. අන්න ඒකට තමයි කියන්නේ භව ආශ්‍රවය කියලා. භවය ආශ්‍රවයක් බවට පත් වෙනවා. එතකොට අන්න ඒ විදිහට අපි මේ ලෝකයේහි පැවැත්මක් අද නිර්මාණය කරගෙන තියෙනවා. එතකොට මෙන්න මේක හඳුන්වනු ලබනවා චේතනා භවෝ කියලා. මේ කර්ම සහගත චේතනා භවයක් අපිට දකින්න පුළුවන්කම තියෙනවා. අපි කාම ලෝකයේහි උපදින්නට කාම භවයේහි ප්‍රතිසන්දිය පිණිස පවත්නා කර්ම රැස් කරගන්නේ මේ භවය නිසා. රූප භූමියේහි උපදින්නට පුළුවන්කම තියෙන රූප භවයේහි උපදින්නට පුළුවන්කම තියෙන කර්ම රැස් කරගන්නේ මේ භවය නිසා. අරූප භවයේහි උපදින්නට තියෙන කර්ම රැස් කරගන්නේ අරූප භවය මේ භවය නිසා. එතකොට මේ භවය කියන එක පොදුවේ ගත්තාම ඒ ස්කන්ධාදී ධර්මයන්ගේ යථාර්ථය ප්‍රතිවේද කරගන්නේ නැතිකම නිසා ඒ ස්කන්ධාදී ධර්මයන්ට සත්පුද්ගලාදී භාව වශයෙන් පැවැත්මක් විදිහට අපි ඒක ඇසුරු කරනවා. රූපාවචර භූමියක නම් ඒ නිමිත්ත ඇසුරු කරනවා. අරූපාවචර භූමියක නම් එබඳු සංඥාවක් එයා ඇසුරු කරනවා. එයාට යථාර්ථය නොපෙනී ඒ සංඥාවක පැවැත්මක් හෝ රූපාදී නිමිත්තක පැවැත්මක් හෝ කාමාදී ධර්මයක පැවැත්මක් පවත්වන්නට පුළුවන්කම තිබිලා තියෙන්නේ ඒ භව ආශ්‍රවය නිසා. භව ආශ්‍රවය නිසා. ඒ අනුව තමයි එයාට කාම භවයේ ප්‍රතිසන්දිය පිණිස යනවද, රූප භවයේහි ප්‍රතිසන්දිය පිණිස යනවද, අරූප භවයේහි ප්‍රතිසන්දිය පිණිස යනවද කියන එක තීරණය වෙන්නේ. භවය අපි පුරුදු කරපු දෙයක්, අපි පුරුදු කරන දෙයක්. ඒ නිසා ඇහැට රූපයක් පේනකොට කිසිම අවස්ථාවක අපිට ඇත්තේ නැහැ ඒ රූපය පිළිබඳව යන සිහියක්, රූපය පිළිබඳව පවත්නා නුවණක්. අපිට ඒ දේවල් භවය හැම වෙලාවකදීම වසා දමනවා. ඒ ධර්මයන්ගේ පැවැත්ම ලෝකයේ තුල තිබෙන බවට ගෙනවිද්දීම තුල. එතකොට පින්නතුනි මේ හිතේ තියෙන ස්වභාවය පිළිබඳව අප තේරුම් ගන්නට අවශ්‍යයි. දැන් සාමාන්‍යයෙන් අපි භවය කියලා කතා කරනවා මේ උත්පත්ති භවයකට. ඒ කියන්නේ දැන් මේ මනුස්ස භවයේ අපි ඉපදුණා.
තව තැනකට අපි උපදිනවා. එතකොට තව භවයක් කියලා කියන එක අපි ජීවිතය කියලා කියන්නේ. මේ ජීවිතේ ඒකත් හඳුන්වනවා භවය කියලා. ඇයි මේ සෑම තැනකම අපිට දකින්නට පුළුවන් එක ලක්ෂණයක්. ඒ තමයි මේ පවත්නා ස්වභාවය. මේ ජීවිතේ මේ පවත්නා ස්වභාවයේ භවය. එතකොට දැන් අපිට පෙර ජීවිතේ පේන්නේ නැහැ කියන එක කියන භවයෙන් ප්‍රතිච්ඡන්නයි කියලා. භවයෙන් වැහිලා. භවයෙන් වැහිලා. මේ ජීවිතේ ගන්න ඒ භවයෙන් වැහිලා කියලා කියනවා. දැන් කෙනෙකුට පුළුවන්කම තියෙනවා පුනරුත්පත්තිය වගේ දේවල්. පුනරුත්පත්තිය කියන්නේ දැන් අපි වචනේ විදිහට පාවිච්චි කළාට අපි පෙර ආත්මය පිළිබඳව කෙනෙක් සිහිපත් කරනවා. එයා මොන තැනකද ඉපදිලා හිටියේ, මොන විදිහටද ඉපදිලා හිටියේ, යාගේ නම මොකද්ද, එයා කැමති දේවල් මොනවද, එයාගේ දෙමව්පියන්ගේ විස්තර, එයා මරණයටපත් උනේ කොහමද, මේ ආදී අවස්ථා ලෝකයේ තුල ඕනෑ තරම් අපට දකින්නට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම මේ පිළිබඳව පරිශ්‍රණයන් ඕනෑ තරම් සිද්ධ වෙලා තිබෙනවා. එහි සත්‍යතාවයන් පිළිබඳව. එතකොට ඒ පෙර ජීවිතයේ පෙර ආත්ම භාවයේ පිළිබඳව කතා කරන ඒ බොහෝ දෙනෙකුට ඊට පස්සේ ඒක අප්‍රකටව යනවා. සමස්තයක් විදිහට කලාතුරකින් කෙනෙකුට සිහිපත් කරන්න පුළුවන් වුණාට හැමෝටම බොහෝ දෙනෙකුට එහෙම සිහි කිරීමක් කරන්න පුළුවන් කමක් නැත්තේ නැහැ. පොදුවේ මේක හඳුන්වනවා භවයෙන් ප්‍රතිච්ඡන්නයි කියලා. ඔබට ඔබේ පෙර ආත්ම භාවයේ පිළිබඳව සිහිපත් කරන්නට බැරි ඇයි? භවයෙන් වෙහිලා. එතකොට මේ භවය කියලා කියන්නේ මෙතනදී මේ 아무තු දෙයක් නෙමෙයි. මේ වර්තමානයේ තුල ඔබ ඇසුරු කරන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ආදී නිමිති තහවුරු කර ගැනීම තුළින් ඔබට අර පෙර භාවයේ සිහිපත් කිරීම පිණිස හිත නමන්නට පුළුවන් කමක් නැහැ. වර්තමානයේහි නිමිති විදිහට අනුනිමිති විදිහට ගත්ත දේ බලපෑම වැඩි. ඒකයි අපිට එතන දකින්නට පුළුවන්කම තිබෙන දේ. එතකොට මෙන්න මේ භවය කියලා කියනවා පොදුවේ එතකොට ගත්තාම මේ පවත්නා ධර්මයන් පිළිබඳව අපිට පවතින වැරදි සහගත සිතීමට ඒ සිතන ක්‍රමයට දැන් අපිට S2 පියාගත්තොත් අපි අවට පවත්නා ලෝකයක් පිළිබඳව අපිට අදහසක් තියෙනවා. අපි කැමති, අපි අකමැති, අපි හිතන විදිහට පවතින නොපවතින මේ ලෝකයේ පිළිබඳව අපිට කල්පනා කරන්නට පුළුවන්. එතකොට අපි තිබුණ ලෝකේ ඉපදුනා, ලෝකේ තියෙනකොට අපි ජීවත් වෙනවා, ඒ ලෝකේ තියෙනකොට අපි මැරිලා යනවා. අපිට හැමදාම ලෝකය පැවැතිලා තියෙනවා. ලෝකය හැමදාම පැවැතිලා තියෙනවා. එතකොට මේ ලෝකය පවත්වා ගත්තේ මොන තැනකද? ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස කියන ආයතන ටිකකට ඒ මොහොතට හටගෙන නිරුද්ධ වන ආයතන ටිකකට ඒ මොහොතට ගැටුණා වූ බාහිර ආයතන ටිකක් ඇති තැනක අපිට ඒකෙන් තොරව වෙනත් දෙයක් අපිට ලැබිලා නැහැ. ඇහැට එක මොහොතකට එන වර්ණ සටහනක් කරනකොට ඊයේ තිබුණ වර්ණ සටහන දැන් ඇහැ කරා එන්නේ නැහැ. හෙට ඇති වෙන වර්ණ සටහනක් දැන් ඇහැට එන්නේත් නැහැ. පච්චුප්පන්න වුණ මේ දැන් උපදින්නා වූ වර්ණ රූපේ පමණක්මයි ඇහැට එන්නේ. හැබැයි ඇහැට ඒ වර්ණ රූපයක් මේ මොහොතේ පමණක් ආවට අපි හිතනවා අතීතයේ ඉඳලා තිබුණ ලෝකයක්ද තියනවා කියලා. අනාගතේක ආවේ නැති වුණාට අපි හිතනවා මේ ලෝකේ අනාගතේටත් මෙහෙම වෙනස් වෙමින් තියෙයි කියලා. එතකොට අපිට එහෙම ලෝකයක පැවැත්මක් පිළිබඳව අපි විනිශ්චය කරලා තියෙන්නේ මොකක් නිසාද? විනිශ්චය කරලා තියෙන්නේ වර්තමානයේ හටගත් රූපය ඉතුරු නැතුව නැති වෙනවා කියන බව නොදන්න කම නිසා. ඒ නිසා ඒ රූපය ලෝකේ පවතින දෙයක් හැටියට අපි හිතලා තියෙනවා. රූපේ ලෝකේ පවතින දෙයක් හැටියට හිතලා තියෙනවා. ඒ හිතන ලෝකය, ඔබ දකින ලෝකය ඔබට සාපේක්ෂ ලෝකයක්. ඒක තව කෙනෙකුට සාපේක්ෂක නැහැ. වෙන කෙනෙක් ඒක දකිනකොට එයාට තියෙන එයාගේ ලෝකයක්. තිරසංගත සතෙකුට ඔබේ ලෝකය ගැන නිමිත්තක් ඇත්තේ නැහැ. එයාට තියෙන එයාගේ ලෝකයක්. වර්ණ දකින්න නැති කෙනෙකුට, පේන්නේ නැති කෙනෙකුට එයාට උත්පත්තියේ ඉඳලා පෙනීම ලැබිලා නැත්නම් එයා දන්නේ එයාගේ ලෝකෙ ගැන. එතකොට අපි කතා කරන්නේ හැම වෙලාවකදීම ලෝකය කියලා කතා කරන්නේ මේ පැත්තේ ඇති කරගත්ත පුරුද්දක් නිසා. අන්න ඒ ලෝකේ පවතිනවා කියලා හිතනකම සරල ලෙසම අපි කතා කළොත්. ඇති බවට ගත්තකම ඒ පිළිබඳව ඇති කරගන්න චේතනාව ඒකට කියනවා භවය කියලා.
ඒ ඇති කරගත්ත පුරුද්ද මත තමයි අපි කුසල කර්ම අකුසල කර්ම සිද්ධ කරන්නට අවශ්‍ය පසුබිම හදාගන්නේ. භවය. එතකොට මේ භවය ආශ්‍රව ධර්මයක්. භවය ආශ්‍රව ධර්මයක්. එතකොට මේ භවය ආශ්‍රව ධර්මයක් කියනකොට කෙනෙකුට හිතෙන්නට පුළුවන් අපි කුසලයක් කරනකොටත් මේක එහෙනම් යෙදිලා තියෙනවා. දැන් අපි මල් ටිකක් අරගෙන ගිහලා මල් පූජා කරනවා. එතකොට මේ භවය නැමැති ආශ්‍රව ධර්මයේ කුසලයක් නෙමෙයිනේ ආශ්‍රව කියන්නේ අකුසල ධර්මයක්. එතකොට මේ භව ආශ්‍රවේ නැමැති මේ අකුසලය එතකොට මෙතන තියනවාද කියලා කෙනෙකුට මේ කුසල් සිතෙත් යෙදෙනවාද කියලා හිතෙන්නට පුළුවන්. කුසල් සිතේ අකුසල චෛතසිකය දෙන්නේ නැහැනේ. ඒ නිසා මෙතනදී එහෙනම් කොහොමද මේ කෘත්‍ය සිද්ධ වෙන්නේ කියලා කෙනෙකුට හිතෙන්නට පුළුවන්. පින්තුනේ ඒක තමයි ප්‍රත්‍ය ධර්මයන් කියලා අපි හඳුන්වන්නේ. පටිච්ච සමුප්පාද ධර්මයක් කියලා දෙයක් අපි හඳුනාගන්නේ. අවිද්‍යාව පත්‍ය සංඛාරා කියලා කියනකොට අවිද්‍යාව නිසයි සංස්කාර උපදවන්නේ කියලා කියනකොට අවිද්‍යාවෙන් සංස්කාරයන් සකස් කරනකොට සංස්කාරය ඇතුලේ අවිද්‍යාව තියෙන්නට ඕන කියන එකක් කතා කරන්නේ නැහැ. අවිද්‍යාව ප්‍රත්‍යයෙන් සංස්කාරය උපදිනවා. ඒකෙන් කියන්නේ නැහැ සංස්කාරය ඇතුලේ අවිද්‍යාව තියෙන්නට ඕන කියලා. ඒක තමයි පදනම හදලා දීලා තියෙන්නේ. අවිද්‍යාව නිසා තමයි කුසල අකුසල කර්ම රැස් කරන්නට පුළුවන්කම තියෙන්නේ. ඒකෙන් කියන්නේ අවිද්‍යාව සංප්‍රයුක්තව මේකත් එක්ක යෙදිලම කුසලයේ කරලා තියනවා කියලා. ඒ වගේ තමයි භවය කියන දෙත්. ඒ නිසා භවය ආශ්‍රව ධර්මයක්. මේක පදනම හදනවා අපිට. ඒ භවය නිසා තමයි කාම භූමිය තුල කුසල් කරන්නටත් අකුසල් කරන්නට පුළුවන්කමක් තියෙන්නේ. කොටිම කියනවා නම් කර්ම භවය සකස් කරගන්න පුළුවන්කම තියෙන්නේ. කර්ම භවය සකස් කරගන්න නිසා තමයි කර්ම භවයට අනුරූප ලෙස උත්පත්ති භවයක් අපිට ලබන්නට පුළුවන්කම තියෙන්නේ. කර්ම භවයට අනුරූප ලෙස උත්පත්ති භවයක් අපිට ලබන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට අපිට භවය පිළිබඳව හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට කාමය ආශ්‍රව ධර්මයක්, භවය කියන එක ආශ්‍රව ධර්මයක්. අප මනස පුරුදු කරනු ලබනවා කාමයේ විදිහටත් ඒ වගේම භවයේ විදිහටත්. මේක බොහොම සියුම් භවආශ්‍රවය කියන එක බොහොම සියුම්. ඒ නිසා තමයි ඒක මොනතරම් සියුම්ද කියනවා නම් අපිට මේ ලෝකයේ පැවැත්මම නිර්මාණය කරන්නට කර්ම සහගත සියලු සංස්කාරයන්ගේ පැවැත්ම නිර්මාණය කරන්නට හේතු භූත වන දෙයක් හැටියට අපිට මේ භවය හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මේ භවයම දෘෂ්ටියක් හැටියටත් වැඩෙනවා. අපි ඒකට කියනවා භව දිට්ඨි කියලා. භව දිට්ඨි. ඒක සාස්වත උච්ඡේද වශයෙන් කොටස් දෙකකට බෙදලා මේක දෘෂ්ටියක් විදිහටත් වැඩෙනවා. එතකොට මේ දෘෂ්ටිය වශයෙන් වර්ධනය වීම වෙනමම අපිට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා. එතකොට මේ භව ආශ්‍රවයේහි ස්වභාවය තමයි කොටින්ම මේ පැවැත්ම පිළිබඳව අපිට නිර්මාණය කරලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඒ භූමියේහි පැවැත්ම, කාම භූමියේහි පැවැත්ම, රූප භූමියේහි පැවැත්ම, අරූප භූමියේහි පැවැත්ම අපිට හදලා දීලා තියෙන්නේ භවය කියන දේ නිසා. එතකොට භවය ආශ්‍රවයක් වෙනවා වගේම දිට්ඨියත් ආශ්‍රවයක්. අපි කිව්වා භව දිට්ඨි කියලා දෙයක් තියෙනවා කියලා. භව දිට්ඨි, භවයේ දෘෂ්ටියක්. ඒ තමයි භව දිට්ඨි කියලා කියන්නේ මොකක්ද? භව දිට්ඨි කියලා කියන්නේ දැන් අර අපි මලක් ගැන කතා කළානේ. ඒ මල පවතිනවා කියලා නිශ්චිත ලෙසම තියනවා කියලා ගැනීමම දෘෂ්ටි සහගත භාවයකින් ගැනීමම දිට්ඨියක්. දිට්ඨි කියලා කියන්නේ අබිනිවේෂ පරාමාසෝ දිට්ඨි. අබිනිවේෂ පරාමාසෝ දිට්ඨි. ඒ කියන්නේ අබිනිවේෂ පරාමාසය තමයි දිට්ඨිය. අබිනිවේෂ පරාමාසය කියලා කියන්නේ. අබිනිවේෂ පරාමාසය කියලා කියන්නේ දැඩිව බැසගෙන යමක් ග්‍රහණය කරගන්නවා නම් ඒක තමයි දිට්ඨිය. අබිනිවේෂ පරාමාසය නැතිව දිට්ඨියක් බවට පත් වෙන්නේ නැහැ. දැන් සාස්වතේ පිළිබඳව දෙයක් තියෙන්නට පුළුවන්. හැබැයි ඒක දිට්ඨියක් බවට පත් වෙන්නේ අබිනිවේෂ පරාමාසය නිසා. දැන් කෙනෙකුට දෙයක් තියනවා කියලා හිතෙන්න පුළුවන්. හැබැයි තියනවා කියන දේ දිට්ඨියක් කියලා කියන්නේ තියනවා කියලා ගැනීම නිසාම නෙමෙයි, තියන බවට දැඩිව පරාමර්ශණය කර ගැනීම තුළ. දැඩිව අල්ලගෙන සිටීම තුළ.
එතකොට ඒක දැඩිව ග්‍රහණය කර ගැනීමක්, දැඩිව අල්ල ගැනීමක්. දිට්ඨියක් කියන එකෙන් දකින්නට එපා සාමාන්‍යයෙන් තිබෙන අදහසක් වගේ කියන තැනකින්. දැන් අපි අර විපල්ලාස ගැන කතා කරනකොටත් කියනවානේ සංඥා, චිත්ත, දිට්ඨි කියලා තුනක්. සංඥාවත් චිත්තයත් නෙමෙයි, දිට්ඨිය බොහොම බලවත්. දිට්ඨිය කියලා කියන්නේ අබිනිවේෂ පරාමාසෝ දිට්ඨි. ඒතකොට දැන් මිච්ඡා දිට්ඨිය ගැන කතා කරනකොට දැඩිව බැසගෙන ඒක ස්පර්ශ කරගෙන පරාමර්ශණය කරගෙන ඉන්න නිසා තමයි මේ මිච්ඡා දිට්ඨිය සමාදන් වූ පුද්ගලයා දුගතියට යන්න පුළුවන්කම තියෙන්නේ. මිත්‍යා දෘෂ්ටිය සමාදන් වුණ කෙනා දුගතියට යන්න පුළුවන්කම තියෙන. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දිට්ඨි විපන්නෝ, ඒ පුද්ගලයා දිට්ඨි විපන්නේක්, දිට්ඨි විපන්න පුද්ගලෝ, දිට්ඨි විපන්න පුද්ගලයා යම්සේ ගෙන යන ලද්දක්. ඒ කියන්නේ අපි උස්සගෙන බරක් අරගෙන යනකොට කොයි වෙලේ හරි ওই බර බිමින් තියනවනේ. අතෙන් බරක් අරගෙන යනකොට කොයි වෙලාවෙ හරි ওই බර බිමින් තියනවා. අන්න ඒ වගේ තමයි පින්නතුනේ මොන යම් හෝ මොහතක අපි ඔය දේ දෘෂ්ටිය නිසා දැඩිව අල්ලගත්තකම නිසා අපාය යනවම තමයි. ඒ තමයි දෘෂ්ටියේ තියෙන බලවත්කම. සාස්වතයි කියලා ගත්තා දෘෂ්ටියක්. උච්ඡේදයේ පිළිබඳව ගත්තා දෘෂ්ටියක්. මේක දෘෂ්ටිය. එතකොට භවය නිසා දිට්ඨියක් ඇති වෙනවා. ඒ තමයි භව දිට්ඨි කියලා කියන්නේ. සිඳීම වෙනසීම පිළිබඳවත් ඇති වෙනවා. ඒ තමයි විභව දිට්ඨි කියලා කියන්නේ. භව දිට්ඨිය සාස්වතයත් එක්ක යනකොට විභව දිට්ඨිය උච්ඡේදයත් එක්ක යනවා. එතකොට දිට්ඨි කියලා කියනකොට දෘෂ්ටිය අපිට විවිධ ස්වරූපයෙන් වර්ගීකරණය කරන්නට පුළුවන්කම තියෙනවා. දිට්ඨිය හොඳ දෙයක් නෙමෙයි. දිට්ඨිය ඊටාම නරක දෙයක්. දිට්ඨිය ඇතුලේ අපිට ටිකක් හරි හොඳ නරක කියන්න පුළුවන් කමක් බැරිමත් නැහැ. දිට්ඨිය කියන්නේ නරක දෙයක්ම තමයි. හැබැයි අර අපිට සමහර වෙලාවට සිද්ධ වෙනවනේ මේ නරක අය අතරින් කවුද හොඳ කියලා කියන්නේ. ඒ වගේ මේ දිට්ඨිය කියන දේ අතර හොඳක් තියෙන, ඒ කියන්නේ දෙකම දිට්ඨිය නරකයි තමයි. හැබැයි ඒ නරක දෘෂ්ටි අතරින් ටිකක් හරි හොඳ දෙයට ඉඩක් තියෙන දෘෂ්ටිත් තියෙනවා. දැන් සාස්වත දෘෂ්ටිය ගත්තාම සාස්වත දෘෂ්ටිය ඇතුලේ ඒකත් එක්ක කෙනෙකුට කර්මඵලය අදහන්න පුළුවන්කම තියෙනවා. දැන් නිගණ්ඨනාත පුත්ත ගත්තොත් නිගණ්ඨනාත පුත්ත සංසාරය පිළිගන්නවා. නිගණ්ඨනාත පුත්ත සංසාරය පිළිගන්නවා. අකුසල් පිළිගන්නවා. එයා කියනවා සත්ව ඝාතනය කළොත් ඒකේ විපාක තියෙනවා. එයා ඒක පිළිගන්නවා. ඒ නිසා ඒක නොකරන්නට එයා වග බලා ගන්නවා. එයා අතීත කර්ම දැන් දුක් විඳලා ඒක නැති කරන්නට ඕනේ. දුක් විඳලා වර්තමානයේ දුක විඳලා අතීතෙන් ගෙන ආපු කර්ම නැති කරන්න ඕනේ. අලුතෙන් කර්ම රැස් නොකරගෙන ඉන්නට ඕනේ. මේ විදිහට රහත් වෙන්න පුළුවන් කියලා අදහසක් එයා දරාගෙන හිටියා. එතකොට දැන් ඒක ඇතුලේ පොඩි ඉඩක් තියෙනවා. දැන් කෙනෙක් සත්තු ගැන අනුකම්පාව නිසා හෝ සතුන් නොමර ඉන්නවා නම් සතුන් නොමරන්න පිළිබඳව එයා ඇති කරගන්න කරුණාසහගත සිතක, මෛත්‍රී සහගත සිතක අකුසලයක් නෙමෙයිනේ, ඒක කුසලයක්නේ. ඒ කුසලයේ තියෙනවා. එතකොට එතන අපිට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා කුසලයක්, එතන අපිට හඳුනා ගන්නට පුළුවන්කම තියෙනවා අකුසලයක්. කුසලයේ අර වගේ කුසල් සිතුවිලි උපදිනවා. හැබැයි එතන දෘෂ්ටිය සම්පූර්ණයෙන්ම අකුසලයක්. දෘෂ්ටි කියන දේ අකුසලයක්. ඒ වගේම අපිට එදා කාලේ හිටපු ශාස්ත්‍රවරුන්ගෙන් ඇතැම් අය මක්ඛලි ගෝසාල වගේ අය දරාගෙන හිටියා. ඒගොල්ලෝ උච්ඡේදයක් පෙනෙවුවා. උච්ඡේදයේ පින්නතුනේ හරිම භයානක දෙයක්. උච්ඡේදය හරිම භයානකයි. නියත මිච්ඡාදිට්ඨිය පවා පවතින්නේ උච්ඡේදයත් එක්ක. නියත මිච්ඡාදිට්ඨිය පවතින්නේ උච්ඡේදයත් එක්ක. එතකොට නියත මිච්ඡාදිට්ඨිය පවතින තැනක දැන් අපි ගත්තොත් එහෙම දැන් සමහරලාට අද වර්තමානයේ තුල පවා නියත මිච්ඡාදිට්ඨිය බොහොම බහුලයි. අපි ගත්තොත් භෞතිකවාදී අදහස් එක්ක අපි ගත්තාම නියත මිච්ඡාදිට්ඨිය යනවා. ඒ කියන්නේ දැන් මරණින් මත්තේ උපදිනවා කියන එක පිළිගන්නේ නැහැ. හේතුඵල ධර්ම පිළිබඳව පිළිගැනීමක් නැහැ. කර්මයේ කර්මඵලයේ පිළිබඳව පිළිගැනීමක් ඇත්තේ නැහැ. ඒ නිසාම ඔවුන් පිළිගනු ලබන එකම දේ තමයි ජීවත් වෙනකන් හොඳට ජීවත් වෙන්නට ඕනේ. අවශ්‍ය සැප සම්පත් විඳගෙන මේ විදිහට ජීවත් වෙන්නට ඕනේ. මේ රූපය ආත්මය කියලා කියන්නේ දෙකම එකයි. මේ දෙකක් නෙමෙයි.
රූපේ දිරලා යනවා කියන්නේ මේ කෙනා නැති වෙලා යනවා කියන එක. ඊට පස්සේ මෙතන ශුන්‍යයි, මොකක්වත් නැහැ. ආය උපදින්න කෙනෙක්වත් මැරෙන්න කෙනෙක්වත් එතන දෙයක් ඇත්තේ නැහැ. එතකොට ඕන්ට එහෙනම් පිං සිද්ධ කරගන්නේ කවුද? පව් සිද්ධ කරගන්නේ කොහොමද? එහෙම දේවල් ලෝකේ නැහැ. මේ විදිහට කල්පනා කරන දෘෂ්ටි අද බොහෝ වෙලාවට සමාජය තුළ දකින්න පුළුවන්කම තියෙනවා. සමහර වෙලාවට මේ අපි දකිනවා සමහර ගුරුවරු ළමයින්ට අවවාද කරන අවස්ථා දැක්කම මේ අපි දේවල් හොඳ දේවල් කරන්න ඕනේ පින් සිද්ධ වෙන නිසාම නෙමෙයි. ඒක ලෝකෙ කොහොමත් එහෙම කරන්න හොඳ නැති දෙයක් නිසා කියලා. ඒ බොහෝ දෙනෙකුගේ අපිට දකින්න පුළුවන් දේ තමයි කර්මය කර්මඵලය පිළිබඳව පිළිගැනීමක් හෝ හඳුනා ගැනීමක් ඇත්තේ නැහැ. සිතේ යෙදෙන කුසලයේ අකුසලයේ පිළිබඳව දක්ෂත් නැහැ. කුසල චෛතසික දන්නේ නැහැ. අකුසල චෛතසික හඳුනා ගන්න දන්නෙත් නැහැ. ඉතින් ඒ අය කොහොමද හොඳ නරක විනිශ්චය කරන්නේ? පදනමක් නැහැ. කුසල අකුසල සිතුවිලි පිළිබඳව හඳුනා ගන්න බැරි. ලෝභ දේශ මොහ අරමුණු වලින් යන්නේ මොනවද? අලෝභ දේශ මොහ අරමුණු වලින් යන්නේ මොනවද කියන දේවල්වත් හඳුනා ගන්න බැරි පුද්ගලයෙක් ලෝකෙ තුල හොඳ නරක තේරුම් ගන්නවා කියන එක කවදාවත් විද්‍යමාන වන දෙයක් නෙමෙයි. ඒ නිසා පින පව පිළිබඳව අපිට හඳුනා ගැනීමක් තියෙන්නට ඕනේ. පින පව පිළිබඳව හඳුනා ගන්නවා කියන එකෙන් අදහස් කරන්නේ මට පින් සිද්ධ වෙනවා කියලා මේ මොනවා හරි මල්ලකට දෙයක් පුරව ගන්නවා වගේ හිතාගෙන ඒක කරන්න ඕනේ කියන තැන නෙමෙයි. අපි කුසලයේ අකුසලයේ හඳුනා ගන්නවා කියන තැන. මේක අකුසලේ නම් හොඳ නැහැ, කුසලේ නම් අපිට කළ යුතු දෙයක්. ඒක හඳුනා ගැනීමයි එතනදී බුදුදහම තුල බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට අපිට ඒ විදිහට ලෝකේ අද සමාජය තුළ බොහෝ අවස්ථාවල දකිනවා අර භෞතිකත්වයේ මත ජීවත් වෙන අය. එතකොට ඒ අයගේ ස්වභාවය තමයි නේත මිච්ඡාදිත්‍ය මේ ලෝකේ පින්පව් නැහැ, කුසල අකුසල් නැහැ. හොඳ නරක කර්මවල විපාක ඇත්තේ නැහැ. විපාක එන්නේ කාටද? මේක මෙතනින් ඉවර නා. එතකොට අන්න ඒ විදිහට පවත්වන දෘෂ්ටියක් තියෙනවා. ඒක උච්ඡේදය. එතකොට ඒ උච්ඡේදය කියන දේ මෙතනින් පස්සේ සිඳෙනවා වෙනසෙනවා කියලා ඇති කරගත්ත සිඳීම. තව කෙනෙක් හිතනවා තව ඒකාත්ම භාවයකින් සිඳෙනවා. ස්වර්ගයට ගිහිල්ලා එතනින් ඉවරයි ඒක. එතකොට එහෙම නැත්නම් යක්ෂයා ළඟට ගියා මේක එතනින් ඉවරයි. එයා තව ඒකාත්ම භාවයක් ගැන කතා කරනවා. සමහරව ආත්ම භාව 10ක් 100ක් මෙහෙම කතා කරන උදවිය ඉන්නවා. එතකොට මේ විදිහට ගිහිල්ලා එතනින් පස්සේ සිඳෙනවා. ඊට පස්සේ ආයෙ දෙයක් ඇත්තේ නැහැ. මෙන්න මේ වගේ දේවල් උච්ඡේදේ හිලා ගැනෙන දේවල්. උච්ඡේදේ හිලා ගැනෙන දේවල්. මේ උච්ඡේදය කියන දේ නේත මිච්ඡාදිට්ඨියට බොහොම සමීපයි. ඒ වගේම ඊටාම භයානකයි. ඒක අර දිට්ඨිය ඇතුලේ හොඳ පැත්තට හොඳ දේවල් එක්ක යන ඒවාක් තියෙනවා. ඒ වගේම දිට්ඨිය ඇතුලේ ඊටාම නරක දේවලුත් තියෙනවා. දිට්ඨිය කොහොමද නරකම තමයි. හැබැයි මේක ඇතුලේ අපිට අර හොඳ දෙයට ඉඩ කඩක් තියෙන දේවල් ගැන හිතන්න පුළුවන්කම තියෙනවා ටිකක්. එතකොට නියත මිච්ඡා දිට්ඨියට ඉඩ කඩක් තියෙන උච්ඡේදයේ තුල. එතකොට දිට්ඨිය ආශ්‍රවයක් හැටියට අපි කතා කරනකොට කොහොමද දිට්ඨිය ආශ්‍රවයක් බවට පත් වෙන්නේ? පින්නතුනේ දිට්ඨිය ආශ්‍රවයක් බවට පත් වෙන්නේ අපි අර අබිනිවේෂ පරාමර්ශණය සිද්ධ කරන ආකාරය අනුව දැඩිව ග්‍රහණය කොට ඒ දේවල් පවත්වන විදිහ අනුව තමයි දිට්ඨිය ආශ්‍රවයක් බවට පත් වෙන්නේ. එක සාස්වතයේ පිළිබඳව අපිට හැඟීමක් තියෙනවා. මේ දිට්ඨි ආශ්‍රවය පිළිබඳව අපි කතා කරනකොට විශේෂයෙන්ම අපට හඳුනා ගන්නට සිද්ධ වෙනවා. විෂයාකාර සක්කාය දිට්ඨිය ආදී දෘෂ්ටීන් තුලින් තමයි දිට්ඨිය අපට හඳුනා ගන්නට තියෙන විශේෂයෙන්ම. එතකොට මිට පෙර බොහෝ අවස්ථාවල දිට්ඨිය පිළිබඳව හඳුනා ගැනීම සිද්ධ කරලා තියෙන නිසා මම හිතන්නේ 아무තුවෙන් මේ දේවල් පැහැදිලි කළ යුතුයි කියලා. ඔබට දැනුම දැන් බොහෝ අවස්ථාවල ලැබී තියෙන්නට ඕනේ. හැබැයි කෙටියෙන් මේ ගැන හැඳින්වීමක් කරන්නම් හැමෝටම අලුතෙන් ආධුනිකව සම්බන්ධ වෙන අයත් හිටියොත්. එතකොට මෙතනදී දිට්ඨිය කියලා කියනකොට රූපං අත්තතෝ සමනුපස්සති. රූපේ ආත්මයක් හැටියට හිතනවා. ඒක තමයි අර අපි උච්ඡේද දිට්ඨි කියලා කිව්වේ. මේකම නම් ආත්මය මේ රූපේ දිරලා යනකොට එතනින් එහාට ආත්මයක් තියෙන්න පුළුවන්ද? නැහැ. ඒක එතනින් ඉවරයි. ඒක උච්ඡේද දිට්ඨියහිලා ගැනෙන දෙයක්. රූපං අත්තතෝ සමනුපස්සති කිව්වා වගේම රූපවන්තං වා අත්තානං සමනුපස්සති. දෙවෙනි එක තියෙනවා. රූපවන්තං වා අත්තානං. ආත්මය වෙනම තියෙන එකක් ආත්මය කියලා එකක්. හැබැයි ආත්මයට මේ රූපේ අයිති. මේ රූපේ අයිති ආත්මයට.
ගහක් තියෙනවා ගහට තමයි ඡායාව අයිති. එතකොට ගහ වෙනම තියෙනවා ඡායාව වෙනම තියෙනවා ගහට ඡායාව අයිති. ඒ වගේ ආත්මය කියන එක වෙනම තියෙනවා මේ ආත්මයට රූපය අයිතියද? රූපේ නැති වුණාට ආත්මේ තියෙන්න පුළුවන් එහෙනම්. ආත්මය වෙනම තියෙනවා රූපේ වෙනම තියෙනවා නම් රූපේ නැති වෙන්න පුළුවන්. හැබැයි ආත්මේ තියෙන්න පුළුවන් එහෙනම් වෙනම. එතකොට රූපේ දිරලා යනවා මෙතනින් මැරෙනවා කියලා රූපේ නැති වෙලා යනවා. එතකොට භවයෙන් භවයට යන ආත්මයක් තියෙනවා. ඒකට කියනවා සාස්වතය කියලා. සාස්වතය ඒක දෘෂ්ටියක්. එතකොට රූපවන්තං වාත්තාන සමනුපස්සති. රූපස්මින් වාත්තාන සමනුපස්සති. කෙනෙක් හිතනවා රූපස්මින් වාත්තාන මේ රූපය ඇතුලේ තමයි ආත්මය කියන එක තියෙන්නේ කියලා. දැන් අපි හිතන්නේ රූපේ දිහා බැලුවාම ඔය අපි ඔක වහගන්න ගොඩක් වෙලාවට මේ පණ තියනවා කියන එකේ. මේ තියෙන්නේ මේක ඇතුලේ තමයි මේ ආත්මය කියන එක තියෙන්නේ. මේ රූපය ඇතුලේ ඒක තියෙන දෙයක්. එතකොට ඒක දෘෂ්ටියක්. ඒක සාස්වත දෘෂ්ටිය. රූපය ඇතුලේ ආත්මය කියන දේ පිහිටලා තියෙනවා කියන එක. නැත්තම් ආත්මය කියලා එකක් වෙනම තියෙන ඒක මත තමයි අද රූපේ තියෙන්නේ. රූප ඇතිවෙමින් නැතිවෙමින් මේ සසර යනවා. ආත්මය එක දිගට පැතිරී පවතිනවා. මෙන්න මේ ආකාරයට හතරක් රූපේ පිළිබඳව තියෙන හතර ආකාරයකට ඒ කියන්නේ රූපයම ආත්මය කියලා හිතනවා. නැත්තම් රූපේට අයිතිවාසිකම් කියන ආත්මයක් තියෙනවා. රූපය ඇතුලේ ආත්මය තියෙනවා. ආත්මය මත රූපේ තියෙනවා. ඒකට මෙන්න මේ විදිහට රූපේ පිළිබඳව අපිට හතර ආකාරයකින් දෘෂ්ටියක් ඇති වෙනවා. රූපේ පිළිබඳව හතර ආකාරයකින් දෘෂ්ටියක් ඇති වෙනවා. මේ රූපේ පිළිබඳව හතර ආකාරයකින් කෙනෙක් දැඩිව ග්‍රහණය කරගන්නට පුළුවන්කම තියෙනවා. මේ සාස්වත උච්ඡේද දෘෂ්ටි යනවා. උච්ඡේදයට එකයි මේ හතරෙන් අයිති. ඒ තමයි රූපයම ආත්මයක් කියලා හිතපු එක. මේ විදිහටම වේදනාව, සංඥාව, සංස්කාරය, විඥානය කියන ස්කන්ධ පහට යනකොට අපිට හම්බෙනවා ස්කන්ධ පහට හතර බැගින් 20ක් අපිට දකින්න පුළුවන්. ඒ 20 තමයි විෂයාකාර සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. විෂයාකාර සක්කාය දිට්ඨියෙන් පහක් අයිති උච්ඡේද දෘෂ්ටියට. මොනවාද පහ? රූපං අත්තතෝ සමනුපස්සති රූපයම ආත්මයයි කියලා හිතපු එක, වේදනාවම ආත්මයයි කියලා හිතපු එක, සංඥාවම ආත්මයයි, සංස්කාරයම ආත්මයයි, විඥාණයම ආත්මයි කියලා හිතපු පහ අයිති උච්ඡේද දෘෂ්ටියට. අනික් තුනේ ටික නැතිනම් අනිත් දෘෂ්ටි 15 සාස්වතයට අයිති. සාස්වතය තුළ තමයි වැඩිපුර පිරිසක් ඉන්නේ. හැබැයි උච්ඡේදය පිළිබඳවත් නැතුවම නෙමෙයි. එතකොට මෙන්න මේ විදිහට දැන් දෘෂ්ටිය ආශ්‍රවයක් බවට පත් වෙනකොට පුරුද්දක් විදිහට පත් වෙනකොට අපි හිතනවා මේ ආත්මයක් පුද්ගලයෙක් ඉන්නවා සත්වයක් ආත්මයක් තියනවා කියන දේ අපිට තියෙනවා. ඒ ආශ්‍රවය නිසා තමයි මధుර දැන් කොච්චර සියුම්ම මේක යෙදෙනවද කියලා කිව්වොත් එහෙම මధుරෙක් කනකොට මේ අපි දන්නේම නැතුව එතෙන්ට අත ගිහිල්ලා ඉවරනේ මේ මధుරවට ගහන්න මధుරව මරන්න. ඇයි? අපි හිතනවා මේ රූපය කියන එක ආත්මයක් කියලා. එහෙම නැතිනම් මේ රූපය ඇතුලේ ආත්මය තියෙනවා කියලා. අපි හිතනවා මේක මරන්න පුළුවන් කියලා. මේක නැති කරන්න පුළුවන් කියලා. ඒ ප්‍රාණඝාතය කියන කර්මය සිද්ධ කරන්න, කර්මපතේ සිද්ධ කරන්න, අකුසලයේ සිද්ධ කරන්න ප්‍රධාන වශයෙන්ම බලපාන දිට්ඨිය කියන එකත්. දිට්ඨිය කියන එකත් ප්‍රධාන වශයෙන්ම බලපාන දෙයක්. එතකොට මේ ආශ්‍රවයක් විදිහට මේක ප්‍රධාන වශයෙන්ම දුරු කරනවා. ඒ නිසා තමයි දිඨාශ්‍රවේ දුරු කළාම සෝවාන් ආර්යයන් වහන්සේ. දිඨාශ්‍රවේ දුරු කළාම සෝවාන් ආර්යයන් වහන්සේ නම කිසිම කලෙක දන සතෙකුගේ දිවිතොර කරන්නේ නැත්තේ. දන කවදාවත් සතෙකුගේ දිවිතොර කරන්නේ නැහැ. ඇයි එතන දිඨාශ්‍රවයට ඉඩක් නැහැ. සතෙකුගේ දිවිතොර කරනවා කියන්නේ මෙතන දිඨාශ්‍රවේ තියෙනවා කියන එක. එතකොට මේ දෘෂ්ටිය කියන්නේ ආශ්‍රව ධර්මයක්. ඒ ආශ්‍රවය බොහොම සියුම්ම సంతానගතව පවතිනවා. ඒ ආශ්‍රවයෙන් අපි අර ස්කන්ධ ධර්මය අසුරු කරනවා. එතකොට අපිට පේනවා ස්කන්ධ ටික පුද්ගලයෙක්. ස්කන්ධ ටික ආත්මයක්. මෙතෙන්ට ආවද ජීවත් වෙනවා, මෙතනින් තව තැනකට යනවා මේ ආත්මයක් මේ ස්කන්ධ ටික. එතකොට මේ විදිහට අපි ස්කන්ධ ධර්ම ටික ආත්මයක් විදිහට හඳුනා ගන්නු ලබනවා. එතකොට ඒ තමයි ආත්ම දෘෂ්ටිය. ඒ ආත්ම දෘෂ්ටිය දිඨාශ්‍රවයක් හැටියට පාවිච්චි වෙනවා. ඒක හැම වෙලාවකදීම ඔබ
එළිය බලාගෙන ඉන්න අය දිහා බලාගෙන ඔබ හිතන වෙලාවට ඒ රූප ඇසුරු කරගත් ආත්ම භාවයන් ඔබට ඇසුරු කරන්නට පුළුවන්කම තියෙනවා. ඒ තමයි දිට්ඨාශ්‍රවයේ තියෙන ස්වභාවය. ඒක පුරුද්දක්. ඔබ හිතට පුරුදු කරගත්ත, එකතු කරගත්ත දෙයක්. ඒ චින්තන ක්‍රමයේ ඔස්සේ තමයි ඔබ හිතන්නේ හැම වෙලාවකදීම. ඒ නිසා ආශ්‍රව කියලා කියන්නේ ලේසියෙන් ගැලවෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. හැම පැත්තෙම අපිව අල්ලලා බැඳලා දාගත්ත දෙයක් තමයි ආශ්‍රව කියලා කියන්නේ. ඊට පස්සේ අපිට දකින්නට පුළුවන් අවිජ්ජාශ්‍රවය. අවිද්‍යාව ආශ්‍රවයක්. අවිද්‍යාව ආශ්‍රවයක් කියලා කියන්නේ අවිද්‍යාව අපි පුරුද්දක් විදිහට පුරුදු කරගත්ත දෙයක්. අවිද්‍යාව අපි පුරුද්දක් විදිහට සිතට නැවත නැවත පුරුදු කරගත්ත දෙයක්. අපි ඇති කරගත්ත දෙයක්. ඒ තුලින් තමයි අපි සියලු ධර්මයන් මේ සත්පුද්ගල ආත්ම භාව වශයෙන් කල්පනා කරන්නේ. කාමාශ්‍රවයටත් හේතු අවිද්‍යාශ්‍රවය. භවආශ්‍රවයටත් හේතු අවිජ්ජාශ්‍රවය. දිඨාශ්‍රවයටත් හේතු අවිජ්ජාශ්‍රවය. මේ අනෙක් සෑම ආශ්‍රවයකටම හේතු බවට පත් වෙන අවිජ්ජාශ්‍රවය. ඒක ඊටාම බලවත් ආශ්‍රවයක්. ඒක ඊටාම බලවත් ආශ්‍රවයක්. අරිහත් මාර්ගයෙන් දුර වෙන ආශ්‍රව ධර්මයක් තමයි මේ තියෙන අවිජ්ජාශ්‍රවය. ඒක අරිහත් මාර්ගයෙන් දුරු කරන්නට පුළුවන්කම තියෙනවා. එතකොට දිඨාශ්‍රවය සෝතාපට්ටි මාර්ගයෙන් දුර වෙනවා. කාමාශ්‍රවය අපිට අනාගාමි මාර්ගයෙන් දුරු කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් මේ අවිජ්ජාශ්‍රවය කියන එක අපිට දුරු කරන්න පුළුවන්කම තියෙන්නේ අරිහත් මාර්ගයේ. ඒ තැන දක්වා පවතිනවා. එතකොට මේක ඊටාම සියුම්. මොකද්ද අවිද්‍යාව කියලා කියන්නේ? අවිද්‍යාව කියලා කියන්නේ දුක්ඛේ අඥානං, දුක්ඛ සමුදය අඥානං, දුක්ඛ නිරෝධේ අඥානං, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය අඥානං. චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව නොදන්නාකම තමයි අවිද්‍යාව කියලා කියන්නේ. එතකොට ඇයි මේක ආශ්‍රවයක් විදිහටත් හඳුන්වන්නේ? ආශ්‍රවයක් විදිහට හැඳින්වීම මේ විදිහට सिद्ध කරන්නේ ඒකේ ප්‍රතිඵලය තමයි අපිට අද මේ විදිහට වස්තු පුද්ගලයෝ ආත්ම භාව මේ හැම දෙයක්ම හම්බෙන්න හේතුව. අපි දුක දන්නේ නැහැ. සංකත දුක්ඛ ලක්ෂණය අවබෝධ කරගෙන නැහැ. ඒ නිසා අපිට පේන්නේ නැහැ හේතු නිසා හටගත්තු ධර්මය හේතු නැති වෙනකොට නැති වෙනවා කියලා. හේතු නිසා හටගත්තු ධර්මය හේතු නැති වෙනකොට නැති වෙනවා කියන එක අවබෝධ නොවන නිසා තමයි අපිට මේ ඉන්න සත්වයෝ පුද්ගලයෝ දේවල් ලෝකෙ තුල පවතිනවා කියලා පේන්නේ. කලින් දැකපු එක ආයෙ දකින්න අපිට පුළුවන්කම තියෙන්නේ මොකක් නිසාද? අර සංකත ලක්ෂණය දැක්කේ නැහැ. ඒ නිසා එතන අනිත්‍යතාවය ප්‍රතිවේද උනේ නැහැ. දුක්ඛතාවය ප්‍රතිවේද උනේ නැහැ. ඒ නිසා අපිට කලින් දැකපු දේ ආපහු දකින්න පුළුවන්. එහෙනම් එතන තිබුණේ මොකද්ද? දුක්ඛේ අඥාන. දුක පිළිබඳව දැක්කේ නැහැ. දුක පිළිබඳව දැක්කේ නැත්නම් ඒක ආපහු නැවත නැවත අපට දකින්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා තමයි අපිට අද ලෝකය නැවත නැවත දකින්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. කොයි වෙලාවකවත් නැවත නැවත ලෝකය දකින්න බැරි තැනක අපි හිතනවා අපි නැවත නැවත ලෝකය දකිනවා කියලා. හැමදාම වැරදි තැනක වැරදි දෘෂ්ටියක් තුළ අපි හිර වෙලා ඉන්නවා. හරියට අර මැරිච්ච තනකොළ අමු තනකොළ කියලා හිතාගෙන අර කොළපාට කණ්ණාඩියක් දාගෙන තනකොළ කන අය වගේ. මැරිච්ච තනකොළ ටික කනවා කොළපාට තනකොළ කියන සංඥාවෙන්. ඒ කොළපාට කණ්ණාඩි දෙකක් දාගෙන. ඒ වගේ පවත්තා ධර්මයේ තුල කවදාවත් පෙර දැකපු දේ නැවත දකින්නට බැරි තැනක පෙර දැකපු දේ ඇසුරු කරනවා අවිද්‍යාව නැමැති කණ්ණාඩිය ඇතුලේ. ඒක ඇතුලේ කැමැත්ත තියෙනවා, ඒක ඇතුලේ පැවැත්ම තියෙනවා, ඒක ඇතුලේ දෘෂ්ටි තියෙනවා. මේ හැමදේම පවතිනවා. අවිද්‍යාවේ ස්වභාවය ඒක තමයි. අවිද්‍යාව කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මය අපි යථාර්ථයක් විදිහට නොදන්නාකම. එතකොට අවිද්‍යාව කියන දේ පැවැත්ම හැම වෙලාවකදීම අපිට සත්පුද්ගල ආත්ම භාවාදී සියලු දේට පදනම බවට පත් වෙලා තියෙනවා. අවිද්‍යාව කියන දේ ආශ්‍රවයක් කියලා කියන්නේ පුරුද්දක් හැටියට අපි මේක නැවත නැවත භාවිත කරලා තියෙනවා. ඒ නිසා තමයි අවිද්‍යාව නීවරණයක් ආශ්‍රවයක් ආදී හැම පැත්තකින්ම අවිද්‍යාව ආවරණය කොට දක්වන්නේ. අවිජ්ජා නීවරණානං තණ්හා සංයෝජනානං සන්ධාවතං කියලා කියන්නේ. අවිද්‍යාව නැමැති නීවරණයෙන් වැහිලා තෘෂ්ණාව නැමැති සංයෝජනයෙන් බැඳිලා සත්‍ය සසර යනවා කියලා කියන්නේ.
ඒ වගේම පටිච්චසමුප්පාද ධර්මයේහි මේ චක්‍රයේහි පැවැත්මට අවිද්‍යාව මූලිකත්වයේ අරගෙන තියෙන්නේ. කුසල කුසල කර්ම රැස් කර ගැනීමට ප්‍රමුඛතාවය භූමිය සකස් කරන පැත්තෙන් අවිද්‍යාව තමන්ගේ කෘත්‍ය සම්පාදනය කරලා තියෙන්නේ. මේ ආශ්‍රවයේහි තියෙන බලවත්කම මත. කොටිම කියනවා නම් ඔබට අද පව් කරගන්න පුළුවන්කම තියෙන්නේ, අකුසල් කරගන්න පුළුවන්කම තියෙන්නේ අවිද්‍යාව නිසා. කොටිම කියනවා නම් ඔබට අද පින් කරගන්න පුළුවන්කම තියෙන්නේත් අවිද්‍යාව නිසා. අවිද්‍යාව ප්‍රත්‍යයෙන් තමයි පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර කියන ওই සංස්කාර ඔක්කොම ඇති වෙන්නේ. ඒ නිසා මෙන්න මේ ආකාරයට මේ ධර්මයන්ගේ පැවැත්ම පිළිබඳව අපි විමසා බලනකොට අපට පේනවා සමාධියේහි උපයෝගීතාවය සහ විපස්සනාවේහි උපයෝගීතාවය. පින්තුනි මෙන්න මේ ආකාරයන්ට අපිට මේ ධර්ම කරුණු පිළිබඳව හොඳින් විශ්ලේෂණය කරගන්නට පුළුවන්කම තියෙනවා. මේ කාරණා පිළිබඳව ඔබේ අවධානය යොමු කරන්න. මේ කරුණු පිළිබඳව තවදුරටත් හොඳින් විශ්ලේෂණය කරගන්න අපි ඉදිරියේදී ඉතිරි කාරණා පිළිබඳව සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. සද්ධර්ම ශ්‍රවණය කරගෙන යෝනිසෝ මනසිකාරයේ පවත්වලා වටිනා කුසලයක් හැමදිනම සිද්ධ කරගන්නට යෙදුනේ. මේ සිද්ධ කරගත්ත සියලු කුසල ධර්මයන් අපි අනුමෝදන් කළ යුතු අයට අනුමෝදන් කරමු. පළමුවෙන් අපට අර්ථයෙන් ධර්මයෙන් අනුශාසනා කරන අපේ ධර්මාචාර්ය අවසරයි මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේට, අවසරයි මාංකඩවල නන්දරතන ස්වාමීන් වහන්සේට, ස්වාමීන් වහන්සේලා දෙනමතම තුන් නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම සියලු දෙවියන්ටත් අපි මේ පින් අනුමෝදන් කරමු. දෙවියෝ සතුටින් සාදුනාදයෙන් මේ පින් අනුමෝදන් වනු ලබත්වා. දෙවියන්ට මේ පින් උතුම් නිවනින් සැනසීම පිණිසම හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා දෙවියන්ටත් පින් දෙන්න. ඒ වගේම අද ධර්ම දේශනාවෙහි දායකත්වයෙන් කටයුතු කරනවා රාගම මත්තුමගල ගුණසේකර මාවත අංක 178-25 දරණ ලිපිනයෙහි පදිංචිව සිට පරලෝ සැපත් එච්.එම්. ප්‍රේමවතී මෑණියන්ගේ සහ කේ.පී. පෙරේරා පියතුමාණන්ගේ පුතුන් ලේලිවරුන් සහ මොනපුරු මිනිපිරියන් ඇතුළු ඒ පින්වත් පිරිස බලාපොරොත්තු වෙනවා 2021 දෙවැනි මාස 15 වන දිනට පරලෝ සැපත් එච්.එම්. ප්‍රේමවතී මෑණියන්ටත් 2012 5 මාස 20 වන දින පරලෝ සැපත් කේ.පී. පෙරේරා පියතුමාණන්ටත් වර්ග පරම්පරානුයාත සිළු ඥාති වර්ගයාටත් පින් අනුමෝදන් කරන්නට සෑම සිළු දෙනා නමින් මිය ගිහිල්ලා යම් ඥාතිවරයෙක් පින් බලාපොරොත්තු වෙනවා නම් සෑම සිළු ඥාති වර්ගයාම මේ පින තමන් කළ පිනක් මේ සතුටින් සාදුනාදයෙන් අනුමෝදන් වනු ලබත්වා. ඒ ඥාතීන් තමා මහ නිවනින් සැනසෙන්නටම මේ කුසලයේ හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම පුණ්‍ය අනුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා ශ්‍රී සම්බෝධි මහා විහාරයේ විහාරාධිපතිව වැඩ විසූ අපවත් වී වදාළ බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවර අවසරයි දරණාගම කුසල ධම්ම නායක මාහිම්පාණන් වහන්සේට පුණ්‍ය අනුමෝදනා කරන්නටත් රටදැය වෙනුවෙන් දීපිදූ සියලු රණවිරුවන්ට පුණ්‍ය අනුමෝදනා කරන්නටත් බලාපොරොත්තු වෙනවා. ඒ සෑම සියලු දෙනාටත් ගෞරවනීය නායක මාහිම්පාණන් වහන්සේටත් මේ උතුම් කුසල් අපි අනුමෝදන් කරමු. සතුටින් සාදුනාදයෙන් ප්‍රාර්ථනීය බෝධියකින් උතුම් නිවනින් සැනසීම පිණිස කුසල් හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම දායකත්වයෙන් කටයුතු කරන රාගම මත්තුමගල ගුණසේකර මාවත අංක 178-25 දරණ ලිපිනයෙහි පදිංචිව සිට පරලෝ සැපත් එච්.එම්. ප්‍රේමවතී මෑණියන්ට සහ කේ.පී. පෙරේරා පියතුමාගේ පුතුන් ලේලිවරුන් ඇතුළු පිරිස දායකත්වයේ දරන්නේ. ඒ පින්වත් පිරිසටත් ධර්ම ශ්‍රවණය කළ ඔබ සෑම සියලු දෙනාටත් මේ උතුම් කුසලය අමා මහ නිවනින් සැනසීම පිණිසම හේතුපනිශ්‍රේම වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වන්න. හැම දිනාටම තෙරුවන් සරණයි.